ආයුබෝවන් හැමෝටම මම මේ නිර්මාණය කරපු ගස කොහොමද හදන්නේ කියලා වීඩියෝ එක එවන වෙනකම් බලන්න. මේ නිර්මාණය කරන්න තඹ කම්බි 50ක් විතර ඕනේ. මුලින්ම එක තඹ කම්බියක් අරගෙන දෙකට බැඳින් නවා ගන්න. නවාගත්ත කම්බියේ එක පැත්තක් පෑන් බටයක් අරගෙන ඒක වටේ තදට ඔතා ගන්න. ගත්ත කම්බියේ පෑන් බටෙන් ඉවත් කරගන්න. එක මල් ඉත්තකට අපි හදාගත්ත වගේ ඒවා 3ක් ඕන වෙනවා. තුනම හදාගෙන ඉවරයි. රවුම් කරගත්ත කම්බිය එකම පැත්තට හිටින්න තලා ගන්න. ඉන්පසු තලාගත්ත කම්බිය මම මේ රවුම් කරගන්න හැඩයටම රවුම් කරගන්න. හදන හැටි පෙන්නන්න. හදාගත්ත කොටස් තුනම එක හැඩයකට තියලා අඹර ගන්න. මේ තියෙන්නේ මං හදාගත්ත ලස්සන මල් වත්තක්. කම්බි ඔක්කොගෙම මේ වගේ
මල් ඉති හදාගන්න. හදාගත්ත මල් අතු වලින් 6ක් ගන්න. හයම එක ඉත්තක් හිටින විදිහට අඹර ගන්න. මේ තියෙන්නේ මල් ගසේ උඩ කොටස. හදාගත්ත කොටස් එකින් එක මල් ලිත්තට තියලා ඔතාගමු. ගසේ යට කොටසට ටිකක් ලොකු මල් ඉති ඕන වෙනවා. කලින් හදාගත්ත මල් ඉති 4ක් එකතු කරලා ලොකු මල් ඉත්ත හදාගන්න. මම දැන් කසේ කොළ නිර්මාණය කරගෙන ඉවරයි. මේ හදන්නේ මුල් ටික. මේ වගේ ගලක් අරගෙන මුල් ටික ගලට තියලා තදින් බැඳ ගන්න.
හරි මැටි භාජනයක් හරි ගස හිටව ගන්න පුළුවන්. මම ගත්ත යෝගට් කප් එකක්. යෝගට් කප් එක මැදි ගස තියලා පොඩි පොඩි ගල් කැටි වලින් රැඳව ගන්න. මේ තියෙන්නේ කම්බි වලින් හදපු ලස්සන ගසක්. ඔයාලටත් මේ වගේ ලස්සන ගසක් නිර්මාණය කරගන්න පුළුවන්. මේ වගේ ලස්සන නිර්මාණ බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.